ආයුබෝවන්. අද මේ වීඩියෝ එකෙන් මම ෂෙයා කරන්න යන්නේ මගේ හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එකට අඩු වියදමින් හදපු ලස්සන රසවත් ලන්ච් මෙනු එකක්. අද අපේ මෙනු එක තමයි වෙජිටබල් බුරියානි, එග් මසාලා, කියුකම්බර් රයිටා, තක්කාලි ලූණු සම්බෝලයක්, මිංචි සම්බෝලයක්. අඩු වියදමකින් ස්පෙෂල් දවසක් ලස්සනට සෙලිබ්‍රේට් කරන්න පුළුවන් කියලා අද ඔයාලට පෙන්වන්නයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. මේ ඩිෂස් වලින් කීපයක් කියුකම්බර් රයිටා, තක්කාලි ලූණු සම්බෝලේ, මිංචි සම්බෝලේ මම කලින් වීඩියෝ වල අප්ලෝඩ් කරලා තියෙනවා. ලින්ක්ස් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ආදරයෙන් හදපු කෑම එකක් තමයි හොඳම ගිෆ්ට් එක. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා..